ദാഹശ്രേണി കുശയ ആഹാരദാക്ഷിണ്യ വിഷയമാലാവയടുത്ത് ഭീംസകാശിയിലെ പാടമേ ഭോഗസംസ്ഥാപനത്തിന് കൊട്ടസ പിടിബന്ധ മേ വീഡിയോകളിൽ സാക്ഷാത്കരണം ഏതുലിൻ ඔබට භෝග සංස්ථාපනය කියන්නේ මොකක්ද? භෝග සංස්ථාපන රටා මොනවාද? භෝග සංස්ථාපන උපකරණ හඳුනා ගැනීම ආදිය සිදු කරන්න පුළුවන්. භෝග සංස්ථාපනය. භෝග සංස්ථාපනය කියන්නේ මොකක්ද? රෝපණ ද්‍රව්‍ය වගා බිමෙහි ස්ථාපිත කිරීම. මෙහිදී රෝපණ ද්‍රව්‍ය යනුවෙන් අදහස් කරන්නේ ඕනෑම ශාකයකින් ලබා ගන්න නව බීජයක් नव पहलयाक सकसा गनीमट युदागरन कोटसा इकेने बहु वेलावट अपी बीज युदागरन इट अमत्र बीज किन लबागरन पहल इवगेम अत्तु कोटास विनात वर्धक कोटास में विधेट रोपन द्रावे विधेट बाविता करन पुलुवा इम रोपन द्रावे शेस्टे गेन हिला सित्वीमा हो वैपिरीमा सिद्धु करन पुलुवा इतो कोड़ बोग सांस्थापन क्रम विधेट ප්‍රධානම වැපිරීම සහ සිටවීම සලකනවා මේ වැපිරීම හෝ සිටවීම කියන දේ තේරීම සඳහා බලපාන ප්‍රධාන සාධකයේ වෙන්නේ රෝපණ ද්‍රව්‍යවල ස්වභාවය එතකොට ගොඩක් වෙලාවට බීජ වැපිරීම සිදු කරනවා ඊට අමතරව සිටවීමත් කරන්න පුළුවන් සිටවීම සඳහා වර්ධක කොටස් පැල පාවිච්චි කරන්න පුළුවන් මේ ඔබට දැක්වෙන්නේ බීජ වැපිරීම සිදු කරන අවස්ථාවක රූප සටහන. එතකොට හමු ලෙස බීජ අතර පරතරයක් සලකන්නේ නැතුව ක්ෂේත්‍රය පුරා විසිකිරීමක් තමයි බීජ වැපිරීමේදී සිදු වෙන්නේ. බීජ වැපිරීම සිදු කරන භෝග මොනවාද? V. තල මේ භෝගල විශේෂත්වය තමයි ඉතා කුඩා බීජ තමයි තියෙන්නේ. එතකොට විශාල ශේෂ්ත්‍රයක ඉතා කුඩා බීජ ප්‍රමාණයක් සිටුවීම අවශ්‍ය වෙලාවකදී මේ විදිහට අහඹු ලෙස බීජ වැපිරීම සිදු කරනවා. ඊළඟට තව ක්‍රමයක් තමයි වලවල් සකසල බීජ සිටුවන. එතකොට පැල අතර පරතරයේ මුලින්ම තීරණය කරනවා. ඒ තීරණය කළ පැල අතර පරතරයේ ලකුණු කරනවා. ඒ ලකුණු කරපු ස්ථානවල වලවල් සකස් කරනවා ඒ වලවල් සකස් කරපු වලවල් වලට කාබනික පොහොරව කොම්පෝස්ට් ආදී යොදලා ඒකෙදි බීජය සංස්ථාපනය කරනවා නැත්නම් සිටුවීම කරනවා මේ විදිහට බීජ සිටුවීම කරන්නේ පතෝල වැටකුළු වගේ බෝවේ ඊට අමතරව තව වට්ටක් අපි පිපිඤ්ඤා මෑ මගේ භෝගවලටත් මේ විදිහටම අනුගමනය කරන්න පුළුවන්. තේලියට බීජ සිටුවීම. මේ ඔබට පළවෙනි රූපේ දැක්වෙනා වගේ පුංචි ඇලි සකස් කරලා ඒ ඇලිය තුල නිසි පරතරයක් සහිතව බීජ සංස්ථාපනය කිරීම කරන්න පුළුවන්. ඊට පස්සේ පුංචි පස් කොටසකින් මේ බීජ වහනවා. මේ වගේම ඇලි සකස් කරලා මේ විදිහට පරතරයක් නැතුව මේ දෙවෙන රූපේ දැක්වෙනා වගේ ඊටාම කුඩා ඝනකමින් යුත් බීජ තට්ටුවක් මේ ඇලිය තුලට දාලා පස්සෙන් වහලා බීජ පේලියට සකස් කිරීම සිදු කරන්න පුළුවන්. එතකොට ඒ අවස්ථාවකදී මේ ඔබට මේ රූපේ දැක්වෙනා වගේ එක ළඟ පැල කිහිපයක් ලැබෙන්න පුළුවන්. නමුත් පේලිය මේ විදිහට තියෙනවා. ඒ වගේ අවස්ථාවක පැල අතර පරතරය සකස් කරන්න මේ වැඩිපුර තින පැල ගලවලා ඉවත් කිරීම සිදු කරනවා. මේ විදිහට පේලියට බීජ සිටුවීමට යොදා ගන්න පුළුවන් රාබෝ කැරට් හුරක්කන් වගේ බීජ වර්ග. භෝග සංස්ථාපන ක්‍රම ඍජුම ශේෂ්ත්‍රයේ සිටුවීම කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි බීජ හෝ අදාළ රෝපණ ද්‍රව්‍ය නැත්නම් වර්ධක කොටස කෙලින්ම ගිහිල්ලා අදාළ ශේෂ්ත්‍රයේම සිටුවීම කරනවා. මේ ඔබට ඉස්සෙල්ලා කතා කරපු අහඹුලිස වැපිරීම සහ පේලියට සිටුවීම. තවත් ක්‍රමයක් තමයි තවාන් කරලා ලබාගත් පැල සිටවනවා. ඒ කියන්නේ අපි එකපාර ශේෂ්ත්‍රයේ සිටවන්නේ නැහැ වෙනත් ස්ථානයක පැල සකස් කරගෙන ඒ පැල ඊට පස්සේ ශේෂ්ත්‍රයට ගෙනිහිල්ලා හිටවනවා.
එතකොට ඒකට අපි කියනවා තවාණක් කියලා. එතකොට මේ තවාණ සැකසීම සහ තවාණ පාලනය පිළිබඳව ඊළඟ පාඩමකදී ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඊළඟට භෝග සංස්ථාපන රටා. එතකොට භෝග සිටුවීමේදී විවිධ රටා අනුගමනය කරනවා. ඒ රටා මේ විදිහට. තනි පේලි ක්‍රමය. මේ ඔබට රූප සටහනින් දැක්වෙනවා වගේ මේ තියෙන බඩේරි වගාවක්. එතකොට පේලි ආකාරය. තනි පැල සහිත පේලි විශාල සංඛ්‍යාවක් ශේෂ්ත්‍රයේ සිටුවීම මෙහිදී කරලා තියෙනවා. දෙපේලි ක්‍රමය. මේකෙදි වෙන්නේ මේ රූප සටහනේ දක්වලා තියෙන අන්නසි වගාවක්. එතකොට දෙපේලි ක්‍රමය බහුලව භාවිතා වෙන්නේ අන්නසි වලට පැල පේලි දෙකක් එකනම් සිටවනවා. ඒ වගේ පේලි දෙකක් අතර සාමාන්‍ය සැලකිය යුතු පරතරයක් පෙන්වුම් කරනවා. ඊළඟට තව ක්‍රමයක් තමයි ත්‍රිකෝණ ක්‍රමය. ත්‍රිකෝණයක හැඩයට තමයි පැල සිටවීම කරන්නේ. මේ ඒ විදිහට සංස්ථාපනය කරපු කෙසෙල් වගාවක්. මේ පැල ත්‍රිකෝණාකාර ක්‍රමයකට ඔබලන්ට දක්නට ලැබෙනවා. පහේ බෙදීමේ ක්‍රමය. මේ ක්‍රමයට කෙසෙල් සිටවීම කරන්න පුළුවන්. සමචතුරස්‍ර ක්‍රමය. පේලි අතර සහ පේලිය තුල පැල අතර සමාන පරතරයක් සහිතව, ඒ කියන්නේ සමචතුරස්‍රයක හැඩය ලැබෙන විදිහට සිටවල තියෙනවා. එතකොට ගොඩක් වෙලාවට දොඩම්, අඹ වගේ භෝග වර්ග මේ විදිහට වගා කරනවා. මේ ඔබට දක්නට ලැබෙන්නේ ශේෂ්ත්‍රයේ මේ විදිහට වගා කරලා තියෙන ආකාරය. භෝග සංස්ථාපනය කිරීමේදී නිවැරදි ගැඹුර සහ පරතර භාවිතා කිරීමේ ප්‍රයෝජන ඊළඟට කතා කරන්නේ. එතකොට අපේ පළවෙනි ප්‍රයෝජනේ තමයි ප්‍රරෝහණය පහසු වීම. ඒ කියන්නේ බීජ පැලවීම පහසු වෙන එක. එතකොට මේ අට දක්වලා තියෙන වගුවේ ඔයගලන්ට තියලා තියෙන උදාහරණ කරවිල, මාළු මිරිස් කියන භෝග. එතකොට අපි මතක් කරගත්තොත් මේ භෝගවල බීජ කොයි ආකාරද කියලා. කරවිල, මාළු මිරිස්. මාළු මිරිස් කරවිල වලට සාපේක්ෂව ප්‍රමාණයෙන් කුඩා බීජ. එතකොට මේ ප්‍රමාණයෙන් කුඩා බීජ බලන්න ඔයගලන්ට පේනවා සිටුවේ තු ගැඹුර සෙන්ටිමීටර් 1ක් පමණ. ඉතා කුඩා ගැඹුරකින් තමයි මේව සිටවන්නේ. කරවිල ඊට වඩා තරමක් විශාල ගැඹුරකින් හිටවනවා. එතකොට මේ සිටුවීම මේ විදිහට ගැඹුර බීජයේ ප්‍රමාණය අනුව වෙනස් වීමක් වෙලා තියෙනවා. එතකොට එහෙම වෙනස් නොවුණු දැන් මාළු මිරිස් වගේ එකක් මීට වඩා ගැඹුරකින් සෙන්ටිමීටර 1කට වඩා ගැඹුරකින් සිටවීම කරොත් ප්‍රරෝහණය පහසු වෙන්නේ නැහැ. ප්‍රරෝහණය අපහසු වෙනවා. ඒක නිසා තමයි නිවැරදි ගැඹුර භාවිතා කිරීම කළ යුතු වෙන්නේ. ඊළඟ ප්‍රයෝජනය තමයි අතුපතර සහ මුල් වර්ධනයේ ප්‍රමාණවත් ඉඩක් සැපයන එක. එතකොට නිවැරදි පරතරේ භාවිතා නොකරපු අවස්ථාවක ඔගලන්ට මේ වම්පස රූපයෙන් දැක්වෙන්නේ. එතකොට මේකෙදී බලන්න ඔගලන්ට පේනවා ඉඩ ප්‍රමාණවත්ව ලැබිලා නැහැ. මුල් වර්ධනයටත් අතුපතර වර්ධනයටත් එකිනෙක උඩ වර්ධනය වෙලා තියෙනවා. එතකොට මේ දකුණු පස රූපයේ බලන්න ප්‍රමාණවත් පරිදි පරතර ලබා දීලා තියෙනවා ශාක්‍රයට. ඒක නිසා හොඳින් මුල් වර්ධනයටත් අතුපතර පැතිරීමටත් අවස්ථාව සැලසිලා තියෙනවා. එතකොට මේක නිසාම ඊළඟ අපේ ප්‍රයෝජනය තමයි ප්‍රමාණවත් පරතර ලබා දීමේ සෙවණේ බලපෑම අඩු වෙන එක. දැන් හිතන්න ප්‍රමාණවත් පරතර ලබා දුන්නේ නැත්නම් මේ විදිහට අතුපතර එකින් එක ගෑවෙමින් තමයි හැදෙන්නේ. එතකොට මේ ශාකයට මේ ශාකය නිසා සෙවණ ලැබෙනවා. එතකොට මේ පරතරයේ නිසි ආකාරව පවත්වා ගත්තොත් මේ සෙවන ඇතිවෙන එකේ බලපෑම අඩු කරගන්න පුළුවන්. ඊළඟට පලිබෝධ හානි අවම වීම. ශාක අතර පරතරය අඩු වෙනකොට ශාකවලින් උත්සේදනයෙන් පිට කරන ජලවාෂ්ප ශාක අතරම තැම්පත් වෙනවා වායුවෙන්. එතකොට ජලවාෂ්ප ප්‍රමාණය වැඩි වෙනවා. එහෙනම් අපි කියනවා සාපේක්ෂ ආර්ද්‍රතාවය වැඩි. එතකොට ඔයගලන් 10 වෙනි ශ්‍රේණියේ 2 වෙනි පාඩමේ ඉගෙන ගත්තා දේශගුණික බලපෑම යටතේ සාපේක්ෂ ආර්ද්‍රතාවය පරිසරයේ වැඩි වෙනකොට පලිබෝධ හානි වැඩි වෙනවා. හැබැයි අපි නිසි පරතරයේ ඇතුළ භෝග වගා කිරීම කරොත් සාපේක්ෂ ආර්ද්‍රතාවය
වැඩි වෙන්නේ නැහැ. අඩු මට්ටමක තියෙන්නේ. එතකොට පලිබෝධ හානි අවම වෙනවා. ඊළඟට ශාක අතර තරංගකාරීත්වය අඩු වීම සහ කාර්යක්ෂම ලෙස භූමි භාවිතා කළ හැකි වීම. බලන්න මේ රූප සටහනේ පහළ රූප සටහනේ රූප සටහන් තුනක් තියෙනවා. අපි හිතුවොත් මේක වර්ග මීටරයක ප්‍රමාණයක් කියලා. මේ අවස්ථා තුනේම තියෙන වර්ග මීටරයක ප්‍රමාණයක් කියලා සැලකුවොත් ඉඩමේ ප්‍රමාණය සමාන වුණත් ඒ එකම ඉඩමක් තුල වගා කරලා තියෙන පැල සංඛ්‍යාව එකිනෙකට වෙනස්. එතකොට පළවෙනි රූප සටහනේ විශාල පැල සංඛ්‍යාවක් ඔයගලන්ට දක්වන්න ලැබෙනවා. දෙවෙනි රූප සටහනේ ඊට වඩා ප්‍රමාණය අඩුයි. තුන්වෙනි රූප සටහනේ ඉතාමත් අඩු පැල සංඛ්‍යාවක් තමයි වගා කරලා තියෙන්නේ. එතකොට පැල අතර පරතරය නිසා තමයි ඒක එහෙම වෙලා තියෙන්නේ. පැල අතර පරතරය ඉතාමත් අඩුයි පළවෙනි රූප සටහනේදී. තුන්වෙනි රූප සටහනටදී පැල අතර පරතරය සාපේක්ෂව ඉතාමත් වැඩි. එතකොට එහෙම වුණාම එකම භූමි ප්‍රමාණයක සිටවන පැල සංඛ්‍යාව වෙනස් වෙලා තියෙනවා. එතකොට පැල සංඛ්‍යාව වැඩි වෙනකොට එකම භූමියක තියෙන පොහොර ජලය සියලුම යෙදුම් ටික ලබා ගන්න එයාලට විශාල තරංගයක් දෙන්න වෙනවා. හැබැයි පැල සංඛ්‍යාව අඩු වෙනකොට ඒගොල්ලන්ගේ තරංගකාරීත්වය අඩු වෙනවා. එහෙනම් පරතරය අඩු වෙනකොට නිවැරදි පරතරයක් ලැබෙනකොට අර තියෙන තරංගකාරීත්වය අඩු වෙනවා. හැබැයි දැන් මේ අවස්ථා තුනේදීම පරතර එකිනෙකට වෙනස් වුණාට තුන්වෙනි අවස්ථාව සැලකුවත් පරතර ඊටමත් වැඩිනේ. හැබැයි සමහර වෙලාවට අපිට දැන් යම්කිසි භූමියකින් උපරිම ප්‍රයෝජන ගන්න නම් අර අනවශ්‍ය විදියට පරතරය තියලා හොඳ නැහැ. ඒක නිසා නිවැරදි පරතරය තමයි වඩා වැදගත් වෙන්නේ. ඒ තුලින් අපි යොදවන අර යෙදුම් ජලය පොහොර ආදී කාර්යක්ෂම විදියට භාවිතා කරලා ඉතාම හොඳ හස්සයනක් ළඟා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් හිතුවොත් දැන් සාපේක්ෂව මේ දෙවෙනි රූපයට සාපේක්ෂව තුන්වෙනි රූපේ ලැබෙන හස්සයන අඩුයි. ඇයි ඒ? පැල සංඛ්‍යාව අඩු වෙලා තියෙනවා නේද? ඒක නිසා තමයි කාර්යක්ෂම විදිහට භූමිය භාවිත කරන්න නම් නිවැරදි පරතරය සහ ගැඹුර යොදා ගන්න වෙනවා. ඊළඟට අපි බලමු භෝග සංස්ථාපන උපකරණ හඳුනා ගන්න. භෝග සංස්ථාපන උපකරණ හඳුනගන්න කලින් අපි භෝග සංස්ථාපන උපකරණ භාවිතා කිරීම නිසා අපිට සැලසෙන වාසි මොනවාද කියලා බලමු. ඉස්සරම අපි භෝග සංස්ථාපනයේ උපකරණ භාවිතා කරේ නැහැ. අතින් තමයි සිටුවීම කරේ. නමුත් කාලයත් එක්කම කෘෂිකර්මාන්තයේ ඉතා පුළුල්ව පැතිරෙද්දී විශාල භූමි ප්‍රමාණ වගා කිරීමට අත භාවිතා කිරීම ඉතාම පහසු කාර්යයක් වුණා. ඒ සඳහා විශාල ශ්‍රමයක් වැය වුණා. ඉතින් මේක වළක්වා ගන්න භෝග සංස්ථාපනය කිරීම සඳහා උපකරණ භාවිතයට පෙළඹුණා. එතකොට උපකරණ භාවිතා කිරීම තුළින් වඩා ක්‍රමවත් විදිහට වගේම වඩා පහසුවෙන් භෝග සංස්ථාපනය කරන්න හැකියාව ලැබුණා. ඒ වගේම ගත වෙන කාලය ශ්‍රමය දෙකම අඩු කරගන්න මිනිසුන්ට පුළුවන් වුණා. ඊට අමතරව මේ රූප සටහනේ දැක්වෙනවා වගේ අර භෝග සංස්ථාපනයේ උපකරණ තුලින් කිරීම නිසා ශාක අතර ශාක පේලි අතර නිසි පරතරයක් හැදුණනේ. එතකොට ඒ හැදීම නිසා ඒ අතර විවිධ උපකරණ භාවිතා කරලා වල් නෙලීම පොහොර යෙදීම වගේ කටයුතු කරගන්න පහසු කමක් සැලසුණා. මේ ඔබට රූපයෙන් පේන්නේ ඒ වගේ අවස්ථාවක් වල් මර්ධනය කරන අවස්ථාවක්. ජපාන් රොටරි වීදරේ භාවිතා කරන වල් මර්ධනය කිරීම සිදු කරන අවස්ථාවක්. ඊළඟට අපි බලමු භෝග සංස්ථාපන උපකරණ මොනවද කියලා. ප්‍රධානම ආකාර දෙකක් තියෙනවා බීජ වප්කර සහ පැල සිටුවීමේ යන්ත්‍ර කියලා. එතකොට බීජ වප්කර කියන්නේ බීජ සිටුවීමට භාවිතා කරන උපකරණ. පැල සිටුවීමේ යන්ත්‍ර කියන්නේ පැල ක්ෂේත්‍රයේ සිටුවීමට යොදා ගන්න උපකරණ. බීජ වප්කර තවදුරටත් අපිට කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. ගොඩ බීජ වප්කර මඩ වී බීජ වප්කර කියලා. එතකොට අපි දන්නවා ගොඩ වගාව තියෙනවා මඩ වගාව තියෙනවා. එතකොට ගොඩ වගාව සඳහා බීජ සිටුවීමට යොදාගන්නේ ගොඩ බීජ වක්කර. මඩ වගාව නැත්නම් ප්‍රධානම අපි කරන්නේ වී තමයි මඩ වගාවේ. වී බීජ සංස්ථාපනයේට අපි යොදා ගන්නවා මඩ වී බීජ වක්කරය කියන උපකරණය. අපි බලමු මේව අඳුරගන්න. පැල සිටුවීමේ යන්ත්‍රය. ගොයම් පැල සිටුවීමේ යන්ත්‍රයක් තමයි මේ ඔබට දිස්වෙන්නේ.
එතකොට මේකෙදී අර උපකරණයේ ඉස්සරහ කොටස පේනවා ඔයගලන්ට. ගොයම් පැල තවාන් දාලා ඒ තවාන් කොටසක් විදිහට අරගෙන යන්ත්‍රවලට සම්බන්ධ කරලා තිනවා. යන්ත්‍රයේ ක්‍රියා කිරීමේදී මේ ආකාරයට පේලියට පැල සිටවීම සිදු වෙනවා. එතකොට විශාල ප්‍රමාණයකට ඊටාම පහසුවෙන් ඊටාම අඩු ශ්‍රමයකින් පැල සිටවීම කරගැනීමේ හැකියාව ලැබෙනවා. බලන්න මේ ඉස්සර කාලේ පැල සංස්ථාපනය කරපු විදිහ මිනිස් ශ්‍රමය භාවිත කරලා තවානක් දාලා ඒ තවානෙන් පැල ගලවගෙන ඇවිල්ලා ඊට පස්සේ විශාල පිරිසක් එකතු වෙලා තමයි පැල සිටවීම කරන්නේ. එතකොට ශ්‍රමය කාලය ඊටම වැඩි. ඊළඟට FMRC ගොඩ බීජ වපකරයක රූපසටහනක් තමයි මේ දැක්වෙන්නේ. ගොඩ භෝග වගාව සඳහා උදාහරණ විදිහට බඩේරිඹ, සෝයාබී, බෝංචි, මූ, කව්පි, තල, කුරක්කන් වගේ ගොඩ භෝග වර්ග සංස්ථාපනයේදී තමයි මේ උපකරණය භාවිත කරන්නේ. අතින් තමයි ක්‍රියාත්මක කරන්නේ මේ හැන්ඩලය මගින් ඉදිරියට ඇදගෙන ගිහිල්ලා භෝග සංස්ථා බීජ සංස්ථාපනය කරනවා. මේ තවත් ගොඩ බීජ වපකරයක්. මේ තියෙන්නේ සිවරෝද ට්‍රැක්ටරයකට සම්බන්ධ කරපු බීජ වපකරයක්. මේ භාජන වලට බීජ දාලා ඒ බීජ මේ පීලියට වැටෙන එක තමයි වෙන්නේ. ඊට මඩවි බීජ වපකරේ. FMRC මඩවි බීජ වපකරයක රූපසටහනක් තමයි මේ ඔබට දිස්වෙන්නේ. මේකත් අර සැකස්මමයි පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ. මේක මඩේ ගෙනියන්න පුළුවන් විදිහට තමයි සකස් කරලා තියෙන්නේ. මේ විදිහට ඇදගෙන යාමේදී පේලියට බීජ සංස්ථාපනය වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඔයගලන්ට භෝග සංස්ථාපනය පිළිබඳ ඉතාමත් හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා හිතනවා. ස්තුතියි මාත් එක්ක සම්බන්ධ වුණාට.